සුබ දවසක් වේවා. මම මේ ඇවිල්ලා ඉන්නේ තෙල්දෙනිය කරලියද්ද පන්සල් පාරේ කිලෝමීටර් එකහමාරක් පමණ ඈතින් පිහිටි ඉතාම මනස්කාන්ත දර්ශනයක පිහිටි හෝටලයක් සම්බන්ධව විස්තර ලබා දෙන්න. ඇත්තටම මේ හොඳ පරිසරයක් අපිට මේ දකින්න පුළුවන්. මේ අවට තියෙන හුඟක් හොඳ පරිසරයක්. ඒ වගේම ඈතින් අපිට පේනවා හුන්නස්ගිරිය පරිපන්තිය තමයි අර ඈත තියෙන්නේ. ඊළඟට මේ හරිය ඊට මෙහායින් තියෙනවා හාතලේ විව් පොයින්ට් එක. ඊළඟට මේ මට මේ පැත්තෙන් මගේ දකුණු අත පැත්තෙන් තියෙනවා නකල්ස් රංගල, ඊළඟට ඒ වගේම මහියංගන පාර තමයි ඒ පැත්තෙන් දැකලා තියෙන්නේ. ඊළඟට මේ අවට තියෙනවා මේ කොළ පාට මායිම දක්වාම මේ වික්ටෝරියාවේ ජලාශයේ වතුර පිරෙනකොට අපිට හොඳ මනස්කාන්ත දර්ශනයක් දැක ගන්න පුළුවන්. මේ දවස්වල වතුර පොඩ්ඩක් අඩුයි. මේ ගලා බහින ගඟ තමයි හුළු ගඟ. ඇත්තටම මේක ඉතාමත්ම හොඳ පරිසරයක පිහිටි හොඳ හෝටලයක්. ඒ වගේම කාමර 10ක පිහිටි හොඳ මේ කියන්නේ වටිනාකමක් යුක්ත තැනක් කියලා කියන්න පුළුවන්. අපි හිතමුකෝ කොරණ කෙනෙකුට මේක හොඳ ආයෝජනයක්. අපි දන්නවා කොළඹ වගේ පළාතක අපි ඉතාමත්ම මේ සරසස ජීවිතයක් ගත කරන කෙනෙකුට පුළුවන් මෙහෙ ඇවිල්ලා හොඳ වින්දනයක් ලබන්න, හොඳ පරිසරාත්මක වින්දනයක් ලබන්න පුළුවන් මේ වගේ අවස්ථාවකට ඇවිල්ලා. ඒ හින්දා මං හිතනවා මේක මේ වගේ තැනකට ඇවිල්ලා හොඳ නිවාඩුවක් ගත කරන්න පුළුවන් හොඳ ආයෝජන අවස්ථාවක් කියලා කියන්න පුළුවන්. බොහොම ස්තුතියි.